జయగము శ్రీలంక మగన్ పటంగము. ජනාධිපති වර්ණය සඳහා නාම යෝජනා බාර දීමෙන් අනතුරුව ජනාධිපති අපේක්ෂකයින් මෙලෙස මාධ්‍ය වෙත අදහස් පළ කළා. Are you looking for sports equipments of superior quality? All sports equipments at reasonable prices. Visit today the John Sports Porella. විශ්ව විද්‍යාලයේ ජූලි වෙනකොට ගෙවල් දිවි තියලා ජනාධිපති මන්දිරය අල්ලගෙන ජනාධිපති කාර්යාලය අල්ලගෙන අරණීගා මන්දිරය අල්ලගෙන මගේ ගෙදර ගිනි තියලා අගමැති කාර්යාලය අල්ලගෙන තිබුණේ අවස්ථාවක මම රට බාරගත්තේ. කවුරුත් හිතුවා ඡන්දයක් තියා ආණ්ඩුවක් ගෙනියන්න බැරි වෙයි කියලා. ඒත් කතානායකතුමාත් මමත් මේ සියලු දෙනාම පාර්ලිමේන්තුව අල්ලන්න ඉඩ දුන්නේ නැහැ. ප්‍රතිපත්ති කේන්ද්‍රීය සලුන්දර හැමදාම ඇරලා ජනතා කේන්ද්‍රීය සලුන්දර හැමදාම ඇරලා අත වශයෙන්ම මේ මැතිවරණයේ අභියෝග ගැන නෙමෙයි කතා කරන්න ඕන රට මුහුණ දෙන අභියෝග මැතිවරණ ජයග්‍රහණය කරනවායි කියන එක ගැන අපිට ලොකු විශ්වාසයක් තියෙනවා ඒක නෙමෙයි අභියෝගය අද මර උගුල් ගණනාවකට රට ණය මර උගුල දුප්පත්කමේ මර උගුල ආර්ථිකයේ කුඩා වීමේ මර උගුල විරකියාවේ මර උගුල උද්දමනයේ මර උගුල සාරු ආර්ථික විචල්යන් මැක්‍රෝ ඉකොනොමික් ඉන්ඩිකේටර්ස් දිහා බලනකොට මයික්‍රෝ ඉකොනොමික් ඉන්ඩිකේටර්ස් ක්ෂුද්‍ර ආර්ථිකයේ දිහා බලනකොට ගෘහයක් දිහා බලනකොට තනි පුද්ගලයෝ දිහා බලනකොට ව්‍යවසායකින් දිහා බලනකොට මේ හැම කොට්ටාසයක්ම අතිශයින්ම දුෂ්කර ජීවිතයක් ගත කරන ඒ අයට ඉතාමත්ම ඉක්මනින් ශක්තියක් වන එක තමයි අභියෝගය ඒ අභියෝග අපි අනිවාර්යෙන් ජයග්‍රහණය කරනවා ඔබතුමා කතා කරන කිසිවක් අපිට නම් අභියෝග නෙමෙයි. අපි ජයග්‍රහී දේශපාලන පක්ෂයක් මිලට අනාගත પરම්පරාව වෙනුවෙන් මේ රට ආරක්ෂා කරන ගමන් රැකියා උත්පාදනය කරන්න තරුණ પરම්පරාව අපේක්ෂා කරනවා රැකියා උත්පාදනය කරන්න ආයෝජකයෝ ගේන්න. වගේම දේශීය කර්මාන්ත ව්‍යවසායික ආරක්ෂා කරන්න පුළුවන් දැවැන්ත බලවේගයක් විදියට ශ්‍රී ලංකා පොත් ජන පෙරමුණ ඉදිරිපත් වෙනවා. ඉතින් මම හිතන්නේ අපිට දැඩි විශ්වාසයක් තියෙනවා අපේ පාක්ෂිකයන් අපේ ජයග්‍රහණය කරවන්න කටයුතු කරනවා කියන කාරණේ. තාත්ත වෙන්න පුළුවන්, බාප්ප වෙන්න පුළුවන්, මහප්ප වෙන්න පුළුවන්, මම වෙන්න පුළුවන්. අපි හිටගන්නේ ප්‍රතිපත්ති එක්ක මිසක් පුද්ගලයෙක් නෙවෙයි. අපිට තියෙන අභියෝගය තමයි මැතිවරණය තුල ජනතාවක ගණදිනු කිරීම වගේම ඒ දින පොරොන්දු ක්‍රියාත්මක කිරීම. එඳ මම හිතන්නේ පුද්ගලයෝ අභියෝග විදිහට ගතිය තුනේ අපි. මේ මැතිවරණය ජයග්‍රහණය කරන්න පුළුවන් ජාතික ජන බලවේගයට අපේ රටේ නාම යෝජනා බාර දීම, ඡන්ද පැවැත්වීම, ආණ්ඩු පිහිටවීම, ආණ්ඩු පෙරලවීම අවුරුදු 76 සිට සිදු වී තිබෙනවා. නමුත් අවසන් ප්‍රතිඵලයේ බවට පත් වී තිබෙන්නේ රටත් ජනතාවත් විශාල දුෂ්කරතාවයන්ට මුහුණ දීම. ඒ නිසා මේ මුදවා ගැනීමේ ඡන්දේ බවට පත් කරගත හැකි ජනතාවගේ විශාල උවමනාවක් තියෙන මේ වෙනස් කළ යුතු බවට ඒ වෙනස් කිරීමේ අපේක්ෂකයා වෙනස් කිරීමේ ව්‍යාපාරය තමයි ජාතික ජන බලවේගය. ඒ නිසා මේ නියත වශයෙන් ජයග්‍රහණය කරන්න පුළුවන්. අපි අපේ මැතිවරණ ව්‍යාපාරය එළබෙන 17 වෙනිදා දකුණෙන් ආරම්භ කරන්න සූදානම් කරලා තිබෙනවා. විශේෂයෙන්ම තංගල්ල, ගාල්ල සහ මාතර දිස්ත්‍රික්ක තුනේ රැසී මාලාවකින් අපි අපේ මැතිවරණ ව්‍යාපාරය දියත් කරන්න සැලසුම් කළා තිබෙනවා. ජනතාව ඇති තරමට පිටකවරේ බල්ල වෙච්ච විනාශය දැන් අත්දකලා තිබෙනවා. ජනතාව දේශපාලනයෙන් පාඩම් ඉගෙන ගන්න තිබෙනවා. අත්දැකීම් වලින් පාඩම් ඉගෙන ගන්න තිබෙනවා. ඒ වගේම වැඩි ඈතකට යන්න ඕනේ නැහැ. මේ සතිය ඇතුළත සිද්ධ වෙන දේශපාලන බැලුවොත් හොඳටම ප්‍රමාණවත්. එහෙට මෙහෙට පණින මේ ගෙඹි දේශපාලනය මේ රටේ ජනතාවට අප්‍රසන්න වෙලා තිබෙන්නේ. ඊයේ බණින කෙනා පහුවදාට හොඳ කියනවා. අද හොඳ කියන කෙනාට හෙට බණිනවා. මේ වගේ කැත මජර දේශපාලන සංස්කෘතියක් තිබෙනවා. මේ රටේ පුරවැසියන්ට ඕනකම තිබුණේ මේ කැත දේශපාලන සංස්කෘතිය වෙනස් කරන්න. ඒ වෙනස් කිරීම සඳහා කවර හෝ කෙනෙක් හිතනවා නම් මේ කැත දේශපාලන වෙනස් කිරීම සඳහා කාගේ හෝ ප්‍රාර්ථනාවක් තිබෙනවා නම් ඒ ප්‍රාර්ථනා ඉටු කරන ව්‍යාපාරයේ ජාතික ජන බලවේගය. ඔය ගොඩක් අය ගොඩක් තැන්වලට යන්න කලින් අපේ දොරට තට්ටු කරපු අය. අපි දොර විවෘත කරා. ආයිබෝවන් කිව්වා. හැබැයි පැටිකිරිය බැලුවා. බොහොම ස්තුති ආපහු යන්න කිව්වා. නාම යෝජනා පත්‍ර බාර දීමේ කාර්යභාරය ඉතාමත්ම සාර්ථකව සිද්ධ වුණා. හැබැයි මම කනගාටුවත් ප්‍රකාශ කරනවා මැතිවරණ කොමිෂන් සභාව විසින් අද නාම යෝජනා බාර දීමේදී කිසිදු විනය පවත්වාගෙන යාමක් දකින්නට ලැබුණේ නැහැ. මොකද මීට පෙර අපි ඇවිල්ලා තියෙනවා අධිකරණ ශාලාවක වගේ ගැඹීරතාවයක් ඇතුව විනය රැක්ක. හැබැයි මේ වතාවේ අර ගමේ ගොඩේ කූපි කඩේ වගේ කල්ලි කල්ලි හැදිලා කිසිම විනයක් නැහැ. ලෝකයේ දකින්නකොට අපි ගැන හැදෙන ප්‍රතිරූපය ගැන අපිට කනගාටුවක් තියෙනවා. රටේ පළවෙනි පුරවැසියා යන්න වෙන්න යන මිනිස්සු කොහොමද හැසිරෙන්නේ කියලා. ජැක් ගහන්න තියුණාට ඕනකම තියෙනවා නම් අපිට හිටපු තැන ජැක් ගහගා ඉඳ තිබ්බා. රට හදන්න හොඳ නායකයෙක් ඕනේ කියලා මම විශ්වාස කරනවා. ඒ නායකයෙක් පේන්නේ නැහැ කියලා හිතිච්ච හින්දා මං හිතුවා
තරම් කරන්න ඕනේ කියලා. ස්වාධීන අපේක්ෂකයෙකුට අවස්ථාවක් තියෙනවා මේ වෙලේ කියලා අපි විශ්වාස කරනවා. මොකද පහුගිය කාලේ ජනතාවත් කිව්වේ 225 එපා කියලා. එවනම් ස්වාධීන අපේක්ෂකේ පිළිගැනීමට පාවෙන ඡන්ද බලාපොරොත්තු වෙ ඉන්නවා කියලා අපි විශ්වාස කරනවා. තීර වශයෙන්ම ජයග්‍රහණය කරන්න. මේක ක්‍රිකට් වගේ. දැන් ක්‍රිකට් නම් ක්‍රීඩකයෝනේ ජයග්‍රහණය කරන්නේ. පිටිය තරම් කළා. මේකේ තියෙන්නේ අපේ වැඩපිළිවෙල ඉදිරිපත් කරන එක ප්‍රේක්ෂකයෝයි ලකුණු දෙන්න. ඉතින් ප්‍රේක්ෂකයෝ ලකුණු දෙනකොට ඔය රැස්වීම වලවත් සල්ලි කාලා ප්‍රචාරණ දැන්වීම දාලවත් ජනතාවගේ මනස කෘතිම වෙනස් කිරීමට නම් මේ පාර හරියන්නේම නැහැ. ජනතාව නිශ්ශබ්දයි නියම විදියට ඡන්දේ පාවිච්චි කරයි ෂෝ දැම්මට රැඟුවට ජනතාව අන්දන්න හැදුවට රැවටෙන්නේ නැහැ ජනතාව කියන විශ්වාසය මට තියෙනවා. දැන් ඔක්කොම ගෙවලට අයියේ මල්ලි නංගි යක්කේ කියලා ඔක්කොමලා එන මේ ටික. මුන් එකෙක්වත් වැඩ කළා නැහැ. හැබැයි තොත්ත බබාලා වගේ දැන් ජනතාවගේ ජනවරම ගන්න එනවා. ජනවරම ගන්න එනකොට ගමේ මිනිස්සු ළඟ ඉඳලා කොස්සක් තියාගෙන බෙදන්න පුළුවන් අන්න ඒක ලොකු දෙයක්. ජනවරම දී යුත්තර ජනවරම දෙන්න ඕන.